Hi boys. ඔයා මේ සෙට් වෙලා ඉන්නේ Gaming Costa YouTube channel එකත් එක්ක. හරි. ඉතින් මම අද අරන් ආවේ ගේම් එකට එන්න තියෙන සුපිරිම ඉවෙන්ට් සෙට් එකක්. තව දෙයක් මතක් කරන්න ඕනේ, මම මේ දාන පළවෙනි වීඩියෝ එක. මම හිතනවා ඔයාලා සබ් 50 ගහන්න සපෝට් එකක් දෙයි කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි. ඔයාට මේ පේන්න තියෙන්නේ OB45 6 update එකත් එක්ක එන්න තියෙන ෆුට්බෝල් ඉවෙන්ට් එක. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන අපිට එන්න තියෙන්නේ ෆුට්බෝල් ජර්සි ටිකයි බොටම් ටිකයි. ඔයාට මේ ඉවෙන්ට් එක කවර් කරන්න ජෙම් 5000ක් විතර ඕන වෙයි. වීක්ලි මන්ත්ලි ටිකක් ගහලා ජෙම් සෙට් කරලා තියාගන්න. පට්ටම වාසි ඉවෙන්ට් එකක් මේ ඉවෙන්ට් එක. ඉන්ඩියා ඇන්ඩ් බංග්ලාදේශ සර්වර් වලට ඇවිත් අපිටත් OB45 6 update එකෙන් පස්සේ අපේ සර්වර් එකෙත් බලා ගන්න පුළුවන් වෙයි. මේ ඉතින් හැමෝම ආසා ලොල් ඉමෝට් එකයි. ඉතින් අපේ සර්වර් එකට රිටර්න් වෙන කතාවක් තියෙන්නේ. ඔන්න ඉතින් ලොල් ඉමෝට් එකට ආස කොල්ලොන්ට පට්ටම චාන්ස් එකක්. ගන්න කොල්ලෝ ජෙම් ටිකක් රෙඩි කරාගෙන තියාගන්න හොඳේ. මේ තියෙන්නේ අපිට ඊළඟට එන්න තියෙන මැජික් කියුබ් බන්ඩල් ටික. මේ ටික නම් වසියක් වගේ. බලන්න ඔයා කැමති බන්ඩලුත් තියෙනවද කියලා. කැමති බන්ඩල් එකේ නේම් එක කමෙන්ට් කරමු බලන්න. හරි යාළුවනේ, මම හිතනවා වීඩියෝ එක හොඳ ඇති කියලා. අඩුපාඩු තියෙනවා නම් කියන්න. මොකද මගේ පළවෙනි වීඩියෝ එක නිසා. යාළුවනේ හැමෝම අමතක කරන්න නැතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාගේ සබ්ස්ක්‍රයිබ් එක මට ලොකු උදව්වක්. ඊළඟ වීඩියෝ එකෙන් ෆ්‍රී දෙන ඉවෙන්ටුයි ඊළඟ අප්ඩේට් එකෙන් වෙන වෙනස්කම් ගැනයි වීඩියෝ එකක් ගේනවා. එහෙනම් අලුත් වීඩියෝ එකෙන් සෙට් වෙමු. එහෙනම් අපි ගියා. බයි බයි.